මන්ට මේ ඇනිවර්සරි gift එක කියලා gift එකක් හම්බුණා. හැබැයි දෙකක්ම හම්බුණා. මේක කියන්නේ නම් මෙයා ඇනිවර්සරි gift එක කියලා. මට ඇනිවර්සරි gift එක වෙන්න බෑ. අපේ වෙඩින් ඇනිවර්සරි එක තියෙන ඊළඟ මාසේ නේද? එන්නට මේක ඇනිවර්සරි gift එක උනේ මෙහෙමයි. දැන් මෙයා කියන විදිහට මෙයා මේක ඕඩර් කරලා තියෙන්නේ මේක සැප්තැම්බර් 16 නේ ආවේනේ සිංගප්පූරුවට ඔක්කොටම. ඉතින් මෙයා කිව්වේ නම් මේක සැප්තැම්බර් 16 තමයි එන්න ඕඩර් කරේ කියලා. මේක එන්න මාසයක් පරක් වුණා. එතකොට ඒ නිසා මෙයා කියනවා මේක ඇනිවර්සරි gift එක. නේද? මේක ඇනිවර්සරි gift එක වෙන්නේ නැහැ. වෙඩින් ඇනිවර්සරි එක තියෙන ඊළඟ මාසේ. දැන් මේ දෙක මම පාවිච්චි කරන්නේ මම. මොකද මටනේ දෙකම හම්බ වුනේ. නේද? කොට ඕනේ නැහැ. හරි. එහෙනම් දැන් අපි මේක අන්බොක්ස් කරමු. නේ. එයා දුන්න gift එකනේ. මේ කීයක් වුණාද? gift වල ගාන අහනවද? කියන්නද කියන්න බෑ ගාන. 2300 එකක්. සිංගප්පූරු වල 2300ක්. කොහොමද යටින් කරන්නේ? Apple කැබලන්ට දැම්ම එකයි ගාන. purple color. හරි මගේ කන්නොත් වාගේ වාච් එකක් තමයි purple කියලා. ඉතින් ගලවනවද? instruction book එක තියෙනවා. data cable එක තියෙනවා. charge එක කො අලුත් ෆෝන් වල charge එකක් නැහැ. අපි සල්ලි දීලා ගන්න ඕනේ charge එක වෙනවා. ඒකට වෙනම ගාණක් යනවානේ. ඔව්. දැන් මේක on කරමු. මොනද අපි ෆෝන් එකේ face ID set up කරමු. හරවන්නේ ඒක. දැන් අපි ෆෝන් එක ගොඩක් දුරට set up කරගෙන ඉවරයි. දැන් පරණ ෆෝන් එකේ iPhone එකක් තියෙනවා නම් මෙන්න මෙතන තියෙන option එකක් transfer direct from iPhone. මෙන්න option එකෙන් අපි පරණ ෆෝන් එකේ data සේරම මෙතනට ගන්න පුළුවන්. ඊට පස්සේ option එකක් තියෙනවා මෙන්න මෙහෙම. අපිට ඒක පරණ ෆෝන් එකෙන් record කරගන්න scan කරන්න තියෙන්නේ. එතකොට අපි මේ පරණ ෆෝන් එකේ තියෙන data සේරම අලුත් ෆෝන් එකට යනවා. and then transfer no data. Okay. Continue. Right. Then transfer වෙනවා data එක. මේක විනාඩි 10ක් විතර යනවා සාමාන්‍යයෙන් වෙන්න. මගේ ෆෝන් එකේ නම් capacity එක අඩුයි පරණ ෆෝන් එකේ. එහෙනම් විනාඩි 10ක්. මෙයාට වඩා ඊට වඩා වෙලා වැඩි. මේ අපි ෆෝන් එකේ කැපැසිටි එක වැඩි. දැන් ප්ලාන්ස් එක මගේ ෆෝන් එකේ කම්ප්ලීට් කරලා තියෙනවා. ඒකට මේ ෆෝන් එක රීස්ටාර්ට් වෙනවා. මම දැන් data transfer වෙලා ඉවරයි. කලින් තිබ්බ ඔක්කොම තියෙනවා. ඔක්කොම ටික තියෙනවා. මෙන්න මේ feature එකකින් තමයි dynamic island එකකින් තමයි කට්ටිය ගොඩක් මේ iPhone එකේ පාර මාකට් කරේ. මේකම මේකේ කැමරාව මෙගාපික්සල් 48ක් වෙලා තිනවා. චිප් එක වෙනස් වෙලා තිනවා. ඒ තුරු ටික නම් ඉතින් පරණ ෆෝන් එකේ විදිහම තමයි. පළවෙනි ෆොටෝ එක. හරි දැන් ෆෝන් දෙකම හදාගත්තා. දැන් මේකට බෑක් කවර් එකක් ඕනිමයි. ටෙම්පර් ග්ලාස් එකක් දාන්න. ටෙම්පර් ග්ලාස් එකකට charge එකක් ගන්න ඕනේ. දැන් යමු අපි බෑක් කවර් එකක් අරගෙන ටෙම්පර් ග්ලාස් එක Apple කෑ දාලා දැම්මනේ. Apple කෑ දාලා. එහෙනම් ටෙම්පර් ග්ලාස් එක නෑවට බෑක් කවර් ඕනෙත් නෑ. අද වීඩියෝ එක ඉවරයි මෙතනින්. මේ වගේ අපි දෙනගේ වීඩියෝස් වලට බලන්න කැමති අය අපි දෙනවා subscribe කරන්න, like කරන්න, අපේ Facebook page එකත් follow කරන්න. නේද? එහෙනම් bye.